පොඩ්ඩක් හිට ගන්න. පොඩ්ඩක් හිට ගන්න. හිට ගන්න කියලා කියන අපි stand up. stand up. අපි හිට ගන්න කියලා කියනවත් එක්කම කෙලින් හිට ගන්න කියලා කියන අවස්ථාව තියෙනව නේද? කෙලින් හිට ගන්න. stand upright. upright කියන්නේ කෙලින්. stand upright. කෙලින් හිට ගන්න. අර උසට හිට ගන්න කියලා කියන්නේ stand tall. stand tall. උසට හිට ගන්න. උසට හිට ගන්න. stand tall කියලා කියන්නේ මෙන්න මේ ඉරියව්වට තමයි ෆොටෝ එකේ තියෙන්නේ. අනේ විදිහට බලන්න. ඍජුව හිට ගන්න කියන්නේ stand straight. stand straight. මේ පින්තූර දාලා දෙන විදිහ තියෙන්නේ. ඒ විදිහට. මේව ගොඩාක් වටිනා පොඩි ළමයින්ට. අර අපි කියන්නේ සෙරෙප්පු නැතුව නැගිටින්න එපා. සෙරෙප්පු නැතුව ඇවිදින්න එපා, නැගිටින්න එපා කියලා. don't stand barefoot. පාවහන්න නැතුව නැගී නොසිටින්න. මේ විදිහට කියලා පොඩි ළමයින්ව හුරු කරන එක ගොඩක් හොඳයි. හේතුව විස බීජනේ. පොඩි ළමයින්ට නම් ගොඩක් බලපානවා මේක. නිකන් ඉන්න එපා. මොනවා හරි කරන්න කියලා අපි කියන්නේ වචනෙට කියන්නේ අර ඒ සාමාන්‍ය ජොබ් එකක් නැතුව ඉන්නවා. හරි එහෙම මොනවා හරි කියලා හිතන්නකෝ. නිකන් ඉන්න එපා මොනවා හරි කරන්න. වයස නිකන් යන්නේ විතරනේ වෙන්නේ. Don't just stand around. Do something. Stand on one leg. තනි කකුලෙන් හිට ගන්න කියලා අපි කියනවා නේද? තනි කකුලෙන් හිට ගන්න කියලා කියනවා නේද? Stand on one leg. ඔයා අහලා තියෙනවනේ දැන් පැත්තින් පැත්තට වෙලා හිට ගන්න කියලා කියන්නේ පැත්තින් පැත්තට වෙලා හිට ගන්න කියලා කියන්නේ මේ කපල් එකේ ෆොටෝ එක පේනවනේ දෙන්නේ පිළිවෙලට හිට ගන්න කියලා තව එක්කෙනෙක් ආව තව එහා පැත්තට ඒ වගේ පැත්තින් පැත්තට වෙලා හිට ගන්න. Standing side by side. ළමයි එහෙනම් ඇඟිලි වලින් හිට ගන්න බලන්න. ඇඟිලි වලින් හිට ගන්න බලන්න අපි කියනවනේ එහෙම. Stand on tiptoe. Stand on tiptoe කියලා කියන්නේ ඇඟිලි වලින් හිට ගන්න. එකිනෙකාට මුහුණලා හිට ගන්න කියලා කියන්නේ stand facing each other. එකිනෙකා කියන්නේ each other. stand facing each other. එකිනෙකාට මුහුණලා හිට ගන්න. ඔය කකුල් හරස් කරලා හිට ගන්න. stand with your legs crossed. stand with your legs crossed. legs crossed කියන්නේ කකුල් දෙක හරස් කරලා. බලන්න මේ ෆොටෝ එකේ ඉන්න යාළුවා කොහොමද ඉන්නේ කියලා විදිහ තමයි ක්‍රමය. ඔයාලා මේ බිත්තියට පිටුපාලා හිට ගන්න. බිත්තියට පිටුපාලා හිට ගන්න. Stand against the wall. Stand against the wall. සද්ද නැතුව ඉන්න කියලා කියන්නේ අපි. සද්ද නැතුව ඉන්න. Stand quietly. Stand quietly. නිශ්චලව ඉන්න. හෙලවෙන්නේ නැතුව ඉන්න. Stand still. පුතේ ඇවිල්ලා මගේ ළඟින් හිට ගන්න. Stand next to me. Stand next to me. මගේ ළඟින් හිට ගන්න. Stand next to me. අර කකුල් දෙක ඈඩ් කරලා හිට ගන්න කියලා කියන්නේ stand with your legs apart. Stand with your legs apart. අත් මිහිදුවලා හිට ගන්න. අත් මිහිදුවලා හිට ගන්න. Stand with your arms outstretched. Stand with your arms outstretched. අත් දෙක බැඳගෙන හකුලගෙන නැගිටින්න. අත් දෙක බැඳගෙන එහෙම නැත්නම් හකුලගෙන නැගිටින්න. Stand with your arms folded. Stand with your arms folded. දැන් ඔයාලට පේනව නේද ළමයින්ට හුරු කරන්න හරි ලීසි. මේ වගේ පොඩි පොඩි දේවල් වල ළමයින්ට උගන්වන්න ඉස්සෙල්ලාම. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම යාළුවෝ අතර ෂෙයා කරන්න. මේ වීඩියෝ එකත් ඒ වගේම අවසන් වෙනවා. ඔයාලට බොහොම ස්තුතියි.